අද රට තීරණාත්මක අවස්ථාවකට ඇවිල්ලා තියෙන්නේ. උත්සාහ කරලා බලන්නවත් දීලා බලන්නවත් පුළුවන් තැනක නෙමෙයි රට තියෙන්නේ. අපි තීරණය කරන්න ඕන මේ ඉන්න විදිහටම ඉන්නවද, මෙතනින් ඉස්සරහට යනවද, එහෙම නැත්නම් ආයි ගින්දරටයි පෝලිං වලටයි බෙහෙත් නැතුවයි ඒ අවස්ථාවට යනවද කියලා. අනුර කුමාර දාගත්තත්, සජිත් ප්‍රේමදාස දාගත්තත්, නාමල් දාගත්තත් Tamanට කෙලවෙනක විතරයි වෙන්නේ. එහෙම කැමතිනම් ඒ අගාධයට යන්න පුළුවන් කට්ටියට. මේ කරගෙන ආපු වැඩපිළිවෙල දැන් නැවැත්තුවොත් එහෙම ආයි රට ආපස්සට යනවා. ඉතාවයකින් ආයි ගොඩ ගන්න බැරි තැනකට යනවා. ඒක වළක්ව ගන්න ඉතාම ඔනකමින් ඉල්ලා සිටිනවා රනිල් වික්‍රමසිංහට ඡන්ද දෙන්න. අනුර දිසානායක මැතිතුමත් මැතිවරණ පටන් ගනිද්දිම රටේ ජනතාවට කිව්වා පොතේ පිටකවර විතරක් බලලා දේශපාලන තීන්දු ගන්න එපේ කියලා. මොකද පොතේ පිටකවර විතරක් බලලා දේශපාලන තීන්දු ගන්න එක වැරදි. ඒක ඇතුලේ තියෙන දේත් බලන්න ඕන. අද ඉදිරිපත් වෙලා ඉන්න අපේක්ෂෝ 30 ගාන ඇතුලෙන් තමන්ගේ පොතේ ඇතුලේ තියෙන කාරණා මේ රටේ ජනතාව ඉස්සරහා දිගහැරලා පෙන්නපු එක අපේක්ෂකයයි මේ මැතිවරණ තරඟ කරන්නේ. ඒ රනිල් වික්‍රමසිංහ මැතිතුමා විතරයි. අර්බුදයේ ආපු වෙලාවේ රට බිඳුවට වැටිච්ච වෙලාවේ ඔය පොත් තියෙනවා කියන අපේක්ෂකයෝ පොත ඇතුලේ තියෙන දේවල් කවුරුත් පෙන්වුවේ නැහැ. පොත කකුල් දෙක අස්සේ ගහගෙන හැංගිලා හිටපු එක තමයි ඒයි කරේ. ඉතින් ඒ නිසා මම හිතන්නේ අනුර දිසානායක මැතිතුමාට අනුවත් පොතේ පිටකවරේ හැර ජනතාව ඉස්සරහා ප්‍රසිද්ධ කරලා තියෙන රනිල් වික්‍රමසිංහ මැතිතුමා විතරයි. ඒ නිසා මේ මැතිවරණයේදී ජයග්‍රහණය ලැබිය යුතු අපේක්ෂකයා රනිල් වික්‍රමසිංහ මැතිතුමායි කියන එක මම හිතන්නේ අනුර දිසානායකගේ ප්‍රකාශිනුත් මේ රට ඉස්සරහා පෙන්නුම් කරනවා.